ආයිබෝන් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා Ready to Boot YouTube channel එකේ අලුත්ම එපිසෝඩ් එකකට. ඔයත් කම්පියුටර් එකෙන් ගේම් ගහන කෙනෙක් නම් ඔයාට මේ black screen problem එක ඇවිල්ලා ඇති. මේ ගැටලුව ගොඩක් දුරට එන්නේ onboard VGA තියෙන කට්ටියට නම් තමයි. මම අද Battlefield 3 කියන ගේම් එක ඉන්ස්ටෝල් කරලා ප්ලේ කරන්න යද්දි මේ වීඩියෝ එකේ යන විදිහට ගේම් එකේ loading screen එක සහ සමහර වීඩියෝ කොටස් යන තැන් වල screen එක කළු පාටට තමයි පෙනුනේ. හැබැයි මේ තැන් වලට අදාළ audio clip නම් play වුණා. තව ගැටලුවක් තමයි mouse pointer එක පෙන්නුවාට ඒක එහා මෙහා කරන්නත් පුළුවන් වුණාට ක්ලික් කරාට වැඩ කරපු නැති එක. මේ හැම ගැටලුවකටම විසඳුම මම මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තිනවා. අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක කරගන්නේ කියලා. හරි මුලින්ම ගේම් එක ඉන්ස්ටෝල් කරපු ලොකේෂන් එකට යන්න. ඔතන තියෙන ගේම් එක ඕපන් කරන අයිකන් එක රයිට් ක්ලික් කරලා send to desktop කියන එක දෙන්න. දැනටමත් ගේම් එකේ ෂෝට්කට් එක ඩෙස්ක්ටොප් එකේ තියෙනවා නම් මුලින් මේක මකලා මේක කරන්න. හරි අපි දැන් ඩෙස්ක්ටොප් එකේ හදාගත්ත ගේම් එකේ ෂෝට්කට් එක රයිට් ක්ලික් කරලා ප්‍රොපර්ටිස් කියන එකට යන්න. හරි දැන් ඔයාලට උතන ෂෝට්කට් කියන එක යටතේ ටාගට් කියන තැනක් බලා ගන්න පුළුවන්. දැන් උතන අවසානටම ක්ලික් කරලා ස්පේස් එකක් තියලා මම මේ ටයිප් කරන එක ටයිප් කරන්න. මේක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් එකකින් ඔයගොල්ලෝ කොපි කරලා ගන්න. මතක ඇතුව මුලට ස්පේස් එකක් තියන්න. ඔතන ඔයාලට පේනවා ඇති width එක 1366යි height එක 768යි කියලා තියෙනවා. මේ මම දාලා තියෙන මගේ ඩිස්ප්ලේ එකට ගැලපෙන resolution ටික. ඔයා desktop එකේ right click කරලා display settings වලට ගිහිල්ලා බලන්න ඔයාගේ තියෙන්නේ කොහොමද කියලා. එතන තියෙන විදිහට ඔයාගේ display එකට ගැලපෙන width එකයි height එකයි අතනට දෙන්න. ඊට පස්සේ යට තියෙන advanced කියන එකට ගිහිල්ලා run as administrator කියන එකට ටික් එක දාලා okay කරන්න. දැන් apply කරලා okay කරලා game එක play කරලා බලන්න කොහොමද කියලා. කිසිම ගැටලුවක් නැතුව play වෙන්න ගනි. මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් like එකක් දාලා අනිත් අයටත් බලන්න share කරන්න. මගේ channel එක හොඳයි නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් අදට ගිහින් එන්න. සුබ දවසක්.